ब्यूटी विद हस चैनल लेकिन उगलं हेमोम इतामत्म आदरें पिलिगन्नो अद मम मे वीडियो एकेन कथा करन्न बलापोरोत्तु वेन्ने ड्राई स्किन एकट गैलपेन फेस वॉश एकक् तोरगन्ने कोहोमद कियला मगे कलिन वीडियो एके अपि कथा कला हाउ टू वॉश योर फेस प्रॉपर्ली कियन सीरीज एके फर्स्ट पार्ट एकेदी तमन्गे स्किन एकट गैलपेन आकारयट तमयि फेस वॉश एकक् तोरगन्न ओने कियला इतिन ओयाट तियेन्ने ड्राई स्किन एकक् नम एकट गैलपेन फेस वॉश एकक् कोहोमद तोरगन्ने सह ड्राई स्किन फेस वॉश किहिपयकुत मम मे वीडियो एकेन रेकमेंड करनवा इतिन दिगटम रैंदिला इन्न मे वीडियो एकत् एक्क एवगेम तमय मगे खालीन वीडियो एक बलना अनिवार्यन एक बलान अमतक करान आई थिंक आप मुलिन में बालमो मे ड्राई स्किन का मुकद किए ड्राई स्किन के लिए क्यों हम अपे स्किन का होगा ड्राई ना चीक्स वेन्न पुलवान मेन हाई वेन्न पुलवान एवगे तमय फोरहेड मुहने हेम तनम वगे होगा वियली स्वभाव नीएने एवगेम तमय स्किन का होगा डल फ्लेकी एवगेम तमय रालू गति वगे नीएने स्किन का टाइट ना एवगेम तमय रेड पैचर्स वगे तीनवा फाइन लाइन्स तीनवा क्रैक्स वगे देवाल तीनवा एहम स्किन का तमय अभी ड्राई स्किन का कील हंधुन्वा स्किन का ड्राई वेन हेतु कारण किम तीन स्किन के तीन मॉइस्चर गति एक तेतमन अर स्किन तुलमाडंगुन नेचुरल ऑयल टीका अड़ूनाम यहाँ ड्राई स्किन तत्व कैतिवेन पुलवा एवगेम तमय सनबर्न एक आउट पिलीसीम एवगेम तमय हाश सोप्स वगे देवाल केमिकल्स वगे देवाल पाविच कराम एमन तम मे वेरदी स्किन केयर प्रोडक्ट पाविच करला स्किन का ड्राई वेन्न पुलवां यम यम रोग निसा एक एक्जीमा वगे डायबिटिक वगे विटामिन डेफिशिएंसी वगे रोग वाल्ट पवा मे स्किन का ड्राई वेन्न पुलवां एवगेम तमय मे विंटर सीजन के दी पवा हुंगा कायट मे स्किन का ड्राई वेनो इतिम मे ड्राई स्किन कीन दे किसी में केनेकुट अति वेन्न पुलवां तत्व एवगेम तमय कितने पुलवा मट मेहम खाली ड्राई स्किन नहीं कोमद मगे स्किन टाइप स्किन कंडीशन का चेंज होने के लिए मिन्न मे मम खाली क्यूप खाना निशाउना मे स्किन के तत्व विनाश वेन्न पुलवा ड्राई स्किन कति वेन्न पुलवा स्किन टाइप विनाश वेन्न पुलवा इतिन मे मोन हेतु निसा हरी उन्नत मे स्किन के ड्राई स्किन तत्व कैतिवेलाके पोदुए गत्ता हमे इके दि पोदुए सिद्धवेला मे स्किन बैरियर कंप्रमाइज्ड वेला तीन तो मे स्किन बैरियर के लिए गत्ता हम मे स्किन बैरियर डिजाइन वेला अपे स्किन के तीन मॉइस्चर का आरक्षा करगान्न सह मे इरीटन्स एक इरीटेशन्स अतिकर्ण देवाल स्किन तुलट अतुल नोवीतीन इति मे स्किन बैरियर का डैमेज होना के लिया मे इसक हरियटम परफॉर्म कराने नह इति मेतन दी स्किन के नेचुरल मॉइस्चर का वाष्प वेला एनवा इवगेम तमय इरीटन्स टिक स्किन तुलट एंट वेना इति मे स्किन बैरियर का पीलिबंध अभी इद्री यदि वीडियो एक डीटेल कथा करम इति मतक त्यागा मेतन ड्राई स्किन के वेलाती है स्किन बैरियर का कंप्रमाइज्ड वेलाती है हर दंग अभी बलमु ड्राई स्किन तीन किने फेस वॉश का तोरा गने सलीकिलीमु करण मुनवाद फलवी करण तमय माइल्ड इवगेम तमय जेंटल क्लेंज का तोरा गनीम मेक हेतु तमय ऐक्टिव इंग्रीडियंट्स तीन फेस वॉश का खरी उंगा हाश फेस वॉश का तोरगत्तो एकेन सिद्धवेन्ने स्किन का तव तव ड्राई वेने का इतिंग ए निसा अनिवार्यम जेंटल क्लेंज एकक् जेंटल क्लियला संधान वेला तीन फेस वॉश का तोरगन्नवना माइल्ड क्लियला संधान वेला तीन फेस वॉश का तोरगन्नवना एक तमय वडात्म सुदुसु वेन्ने ईलंगट दिवन कारण नॉन कमेडोजेनिक जेंटल इवगेम तमय फ्रेग्रेंस फ्री फॉर्म्यूला तीन फेस वॉश तोरगा वडा सुदुसु फ्रेग्रेंस तीन प्रोडक्ट्स कत्ता समहर विट एनिसा इरिटेशन्स वगे देवा लतिवेन्न पुलवां
නන් කමඩිජෙනික් කියලා ගත්තාම අපේ පෝස් ක්ලොග් වෙන්නේ නැති ෆේස් වොෂ් තෝරගන්නවා නම් ඒක තමයි හුඟක් හොඳ ඒක මේ නන් කමඩිජෙනික් ජෙන්ටලි වගේ දේවල් මේ සාමාන්‍යයෙන් මේ වචන ටික ෆේස් වොෂ් එකක් බලද්දී ඒකේ පැකේජින් එකේම සඳහන් වෙලා තියෙනවා ඉතින් මේ ටික සඳහන් වෙලා තියෙන ෆේස් වොෂ් එකක් පොඩ්ඩක් බලනකොට ගන්නකොට මිලදී ගන්නකොට ටිකක් බලලා ගත්තා නම් ඒක හොඳයි ඊළඟ කරුණ තමයි තුන්වෙනි කරුණ තමයි ඇල්කොහොල් ඇන්ඩ් නන් ෆෝමින් ෆෝමියුලා ෆේස් වොෂ් එකක්. දැන් ඇල්කොහොල් අඩංගු ෆේස් වොෂ් එකක් පාවිච්චි කරාම ඇල්කොහොල් නිසා තවත් ස්කින් එක ඩ්‍රයි වෙන්න පුළුවන්. ඒ වගේම තමයි පෙන ඉන්නේ නැති නන් ෆෝමින් කියලා ගත්තාම පෙන එච්චර ඉන්නේ නැති ෆේස් වොෂ් එකක් තෝරගන්නවා නම් ඒක හුඟක් සුදුසුයි ඩ්‍රයි ස්කින් එකට. විශේෂයෙන්ම දැන් ගත්තාම ඩ්‍රයි ස්කින් සඳහා එන ෆේස් වොෂ් වර්ග ගත්තාම ෆේස් වොෂ් ගත්තාම ඒවා හුඟක් වෙලාවට නන් ෆෝමින් තමයි දැන් නිෂ්පාදනය වෙන්නේ. ඉතින් ඒ වගේ එකක් තෝරගන්නවා නම් ඒකත් හොඳයි. නන් ෆෝමින් කියලා කිව්වහම එච්චර පෙනේ ඉන්නේ ඒ මොනාට අපි හරියාකාරව මුහුණ හෝදනවා නම් ඒක අනිවාර්යෙන් දූවිලි කුණු දූවිලි ඔක්කොම ඉවත් කරන්න උදව් වෙනවා. ඒකෙන් මුහුණ පිරිසිදු වීමේ ක්‍රියාවලියට කිසිම හානියක් වෙන්නේ නැහැ. ස්කින් එක තවත් ඩ්‍රයි නොවි තියෙන තමයි එහෙම ෆෝමියුලා එකක් හදලා තියෙන්නේ. ඊළඟට හතරවෙනි කරුණ තමයි look for moisturizing ingredients. කියන්නේ මොයිස්චරයිසිං ඉන්ග්‍රීඩියන්ස් තියෙන ෆේස් වොෂ් එකක් තෝරා ගැනීම. දැන් මොයිස්චරයිසිං ඉන්ග්‍රීඩියන්ස් කියලා ගත්තාම හයලරොනික් ඇසිඩ් වෙන්න පුළුවන්, සෙරමයිඩ්ස් වෙන්න පුළුවන්, ඒ වගේම තමයි ග්ලිසරින් වගේ දේවල්. මේ වගේ දේවල් වලින් අපේ ස්කින් එකට හයිඩ්‍රේෂන් එකක් ලබා දෙනවා. ඉතින් මෙන්න මේ වගේ හයිඩ්‍රේටිං ඉන්ග්‍රීඩියන්ස් එහෙම නැත්නම් මොයිස්චරයිසිං ඉන්ග්‍රීඩියන්ස් තියෙන ෆේස් වොෂ් එකක් තෝරගන්නවා නම් ඒකත් හුඟක් හොඳයි. ඒකෙන් ස්කින් එක තවත් ඩ්‍රයි නොවී තියෙන්න උදව් කරනවා. ඒ වගේම තමයි ඉරිටේෂන් වගේ දේවල් නැති වෙනවා නම් තියෙනවා නම් ඒගොල්ලන්ට අනිවාර්යෙන්ම ඇලෝවෙරා තියෙන ෆේස් වොෂ් එකක් ජෙන්ටල් ෆේස් වොෂ් එකක් තෝරගන්න පුළුවන්. ඒ ඇලෝවෙරා තුලින් ස්කින් එක සූත් වෙනවා, හීල් වෙනවා. ඒකත් හුඟක් හොඳයි ඩ්‍රයි ස්කින් එකට. හැබැයි ජෙන්ටල් විය යුතුයි. දැන් අපි බලමු ෆේස් වොෂ් කිහිපයක් මම දැන් රෙකමෙන්ඩ් කරන්න ඩ්‍රයි ස්කින් එකට සුදුසු වෙන. මුලින්ම ගත්තාම සෙරාවි එකේ, සෙරාවි කියලා කියන්නේ ඩර්මටොලොජිස්ලා රෙකමෙන්ඩ් කරපු බ්‍රෑන්ඩ් එකක්. ඒ වගේම තමයි එකේ හුඟක් ලොකු රේන්ජ් එකක් තියෙනවා, ප්‍රොඩක්ට්ස් හුඟාරියක් තියෙනවා. ඒකේ තියෙනවා හයිඩ්‍රේටින් ෆේෂියල් ක්ලින්සර් කියලා. මෙන්න මේක ගත්තාම මේකේ බොටල් එකෙන්ම තියෙනවා, සඳහන් වෙලා තියෙනවා හයිඩ්‍රේටින් ක්ලින්සර් එකක් කියලා. ඒ වගේම තමයි මේකේ හයලුරොනික් ඇසිඩ්, සෙරමයිඩ්ස් වගේ දේවලුත් අඩංගු වෙලා තියෙනවා. ඒ වගේම මේකේ සඳහන් වෙලා තියෙනවා, ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේක ස්කින් බැරියර් එක රීස්ටෝර් කරන්නත් උදව් වෙනයි කියලාත් සඳහන් වෙලා තියෙනවා. ඉතින් මේ ෆේස් වොෂ් එක හුඟක්ම සුදුසුයි ඩ්‍රයි ස්කින් තියෙන කෙනෙක්ට. මේක මම පර්සනලි පාවිච්චි කරලා තියෙනවා. මගේ ස්කින් කන්ඩිෂන් එක, මගේ ස්කින් එක හුඟක් ඩ්‍රයි වෙන්න පටන් ගත්තම මම මේක පාවිච්චි කරලා තියෙනවා. මේක හුඟක් හොඳයි කියනවා වගේ හොඳ හයිඩ්‍රේට් වෙනවා ස්කින් එක මේකෙන් හෝදල ඉවර වුණාටත් පස්සේ. මේක ඇත්තටම නෝමල් ටු ඩ්‍රයි ස්කින් සඳහා සුදුසු වෙනවා, තියෙන කෙනෙක්ට හුඟක් සුදුසු. ඊළඟට දෙවෙනි ෆේස් වොෂ් එක ගත්තාම මම සඳහන් කරන සෙටෆිල් කියන බ්‍රෑන්ඩ් එකේ ජෙන්ටල් ස්කින් ක්ලෙන්ස් එකත් හුඟක් හොඳයි. මේක මයිල්ඩ්, ඒ වගේම තමයි නන් ඉරිටේටිං ෆෝමියුලා එකක් තියෙන ෆේස් වොෂ් එකක්. ඒ නිසා ඩ්‍රයි ස්කින් එක සඳහා සුදුසු වෙනවා. මේකේ බලනකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ සඳහන් වෙලා තියෙනවා මේක මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේකත් හුඟක් හොඳයි මයිල්ඩ් බලන්ඩ නන් ඉරිටේටිං කියලා සඳහන් වෙනවා. ඉතින් මේවා හුඟක් හොඳයි, මේකත් හොඳයි ඩ්‍රයි ස්කින් තියෙන කෙනෙක්ට. ඒ වගේම තමයි න්‍යූට්‍රොජිනා බ්‍රෑන්ඩ් එක ගත්තම, න්‍යූට්‍රොජිනා කියලා කියන්නේ හුඟක් අපි හැමෝම හුඟක් ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් එකක්, හැමෝම දන්න බ්‍රෑන්ඩ් එකක්. මේකේ හයිඩ්‍රෝ බූස්ට් කියන රේන්ජ් එකක් තියෙනවා. ඒකේන ෆේස් වොෂ් එකත් ඩ්‍රයි ස්කින් එකට හුඟක්ම සුදුසු වෙනවා. මේ ෆේස් වොෂ් කිහිපයක් විතරයි මම සඳහන් කරේ. මීට අමතරව හුඟක් බ්‍රෑන්ඩ්ස් වල ඩ්‍රයි ස්කින් සඳහා සුදුසු ෆේස් වොෂ් තියෙනවා. ඉතින් Tamanට සුදුසු ෆේස් වොෂ් එකක් මම කලින් කියපු කරුණු කාරණා අඩංගු ෆේස් වොෂ් එකක් තෝරගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද මේ වීඩියෝ එකෙන් මොකක් හරි ප්‍රයෝජනයක් ලබා ගන්න ඇති කියලා. ඉතින් අනිත් ස්කින් ටයිප්ස් වලටත් ගැළපෙන ෆේස් වොෂ් එකක් තෝරගන්නේ කොහොමද කියලා ඉදිරි දින වීඩියෝස් වලින් අපි කතා කරමු. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.